ආයිබෝවන් ඔයා මේක තුළ ඉන්නේ software Techno YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Adobe Premiere use කරලා videos color grade කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් color grading කියන්නේ ඔයා videos edit කරනකොට ඔයාට අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. මොකද color grading එකෙන් තමයි video එකේ quality එක, ඒ වගේම video එකේ appearance එක මේ වගේ જાති ලස්සනට ඔයාට video එකෙන් සිලෙක්ට් කරලා ගන්න පුළුවන් වෙන්නේ මේ color grading එකත් එක්ක. ඉතින් අද කතා කරමු Adobe Premiere use කරලා color grading කරන්නේ කොහොමද කියන එක step by step මේ වීඩියෝ එකෙන්. දිගට මේක තුල ඉන්න subscribe කරේ නැත්නම් දැම්ම subscribe කරන්න. ආර වීඩියෝ එකක් දැම්ම ගමන් එතකොට ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මුලින්ම අපි කතා කරමු color grade කියන්නේ මොකක්ද කියන එක. ඔයාගේ videos වල තියෙන color quality එක, ඒ වගේම ඔයාගේ videos වල තියෙන color appearance එක මේ වගේ જાති හරි ගානට arrange කරලා correctly arrange කරගන්න එක තමයි මේ color grade කරනවා. එහෙමත් නැත්නම් color correction කරනවා කියන්නේ මෙන්න මේ වැඩේ. ඉතින් color grade එකයි color correction එකයි අතර පොඩි වෙනසක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක අපි කතා කරමු අද වීඩියෝ එකෙන් කොහොමද color grade කරන්නේ කියන එක ගැන. ඒ වගේම color grade කරන්න ඔයාට අවශ්‍ය වෙනවා Adobe Premiere වල ඉතින් color grade එකත් එක්ක ඔයාගේ වීඩියෝ එකේ quality එකත් පොඩ්ඩක් increase වෙනවා කලින් කතා කරා වගේ. ඒ වගේම color grading එකක් නොකරපුවාම වීඩියෝ එක ගොඩක් කැතයි. ඒ කියන්නේ ගොඩක් unpleasant විදිහට තමයි වීඩියෝ එකේ ඔයාගේ resolution එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් color grade කරන කලින් මම මුලින්ම Adobe Premiere open මේකට videos දෙකක් import කරගන්නවා. ඉතින් මේ විදිහට මම video files කීපයක් මේ විදිහට import කරගෙන ඉවර වෙලා ඒක timeline drag and drop කරගන්නවා. ඉතින් මම මෙතනින් පොඩ්ඩක් මේක ලොකු කර වීඩියෝ එක thumbnail views දාන්නවා නැත්නම් වීඩියෝ එක හරියට පේන්නේ නැති හින්දා. ඊළඟට මොකද්ද කරන්නේ? ඊළඟට කරන්න ඕනවා සාමාන්‍ය වීඩියෝ එකක් එඩිට් කරන විදිහටම line එකට drag and drop කරගන්න එක. ඉතින් timeline එකට drag and drop කරගෙන ඉවර වෙලා ඔයා කෙලින්ම මේ වීඩියෝ එක color grade කරන්න යන්න එපා. ඒකට හේතුව තමයි ඔයාගේ color grade එක වැරදුනා කියන්නේ. එතකොට ඔයාට වීඩියෝ ක්ලිප් එකටත් පොඩි damage එකක් වගේ වෙනවා. ඒත් එක්ක ඔයාගේ color grade එකට වගේම නැවතත් ආයෙ ඔයාලට වීඩියෝ එක ටයිම්ලයින් එකට ගන්න වෙනවා. එහෙම නැත්නම් දිගටම අන්ඩු කරගෙන යන්න වෙනවා. එහෙම ප්‍රොබ්ලම් එකක්. ඒකින්ද මුලින්ම කරන්නේ ඔයා යන්න ඔයාගේ ප්‍රොජෙක්ට් පැනල් එකට ගිහිල්ලා ක්ලික් කරන්න new item කියන එක උඩ ක්ලික් කරලා ඉවර වෙලා adjustment layer කියන එක දෙන්න. දීලා ඉවර වෙලා මෙන්න මේ resolutions තියෙද්දිම මේක okay කරගන්න. ඊට පස්සේ ආර බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට adjustment layer එකක් ඔයාගේ time project window එකේ ඇවිල්ලා තියෙනවා. මේක ඔයා simply drag and drop කරන්න ඕන ඔයාගේ වීඩියෝ එක උඩට. ඔයා තියෙන track එකට උඩින් track එකට තමයි මේක drag and drop කරගන්න ඕන. හරි, දැන් මම drag and drop කරා. ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට වීඩියෝ ෆයිල් එක. ඒ වගේම ඊට උඩින් තියෙනවා adjustment layer එක. ඉතින් ඔයා color grade එක කරන්න ඕන මෙන්න මේ adjustment layer එක උඩ. ඒ කියන්නේ ඔයා color window එකට ගිහිල්ලා ඔයාගේ timeline එකේ තියෙන adjustment layer එක select කරලා තමයි color grade එක කරන්න ඕන. ඉතින් මම සරලව මේ adjustment layer එක උඩ click කරනවා. click කරලා යනවා මෙතන මේ උඩ තියෙන workspaces වලින් color කියන page එකට. ඒ කියන්නේ මෙන්න මේ විදිහට තමයි ඔයාට මේ color page එකේ ඔයාගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් මේ color page එකේ පොඩි වෙනස්කම් කරලා තියෙන්නේ. ඒ හින්දා ඔයාට පොඩ්ඩක් ඔයාගේ color page එක මීට වඩා වෙනස් නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාට අවශ්‍ය tools ටික මෙතන බලාගෙන ඉන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන lumetri scopes කියලා එකක් තියෙනවා. ඒකෙන් ඔයාට මෙතන colors ටික ඔක්කොම බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා lumetri color කියලා එකක්. මේක පෙන්වන්නේ නැත්නම් යන්න window වලට ගිහිල්ලා බලන්න ඔයාගේ lumetri color කියන එකට ටික් එකක් වැටලා නැතුව ඇති. ටික් එකක් වැටෙනකම් විදිහට මේක select කරගන්න ඕන. හරි, ඊට පස්සේ මම දැන් color correction එක මුලින්ම පටන් ගන්නවා. ඒකට මම යනවා මෙතන basic correction කියන එකට. ඉතින් ඔයාගේ වීඩියෝ එක මේ විදිහට බලා ගන්න ඕන. ඒකට මම පොඩ්ඩක් නිකන් ලොකු කරගන්නවා වීඩියෝ එක. මෙන්න මේ විදිහට තමයි මගේ වීඩියෝ එක තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ පොඩ්ඩක් resolution කියන්නේ මේ වීඩියෝ එක එච්චර ටික නැහැ. colors
මේකේ කරෙක්ට් කරගන්න ඕන. ඉතින් මේ වීඩියෝ එක පොඩ්ඩක් ලොකු කරගන්න මට ඒක හරියට පේන්නේ නැති හින්දා. හරි, ඊට පස්සේ මම ලුමෙට්‍රි කලර් එකේ මෙන්න මෙතන තියෙන ටෙම්පරේචර් එක පොඩ්ඩක් ඉස් කරනවා. ඉතින් ඔයාලා බලා ගන්න මෙතන ගියොත් ඔයාගේ කලර්ස් ටික හරියටම මෙතනින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා කලර් එකත් එක වීඩියෝ එකේ ඇඩ්ජස්ට්මන්ට් එක්ක ඔයාගේ වීඩියෝ එකේ පොඩ්ඩක් ලුක් එක පොඩ්ඩක් දියුණා. ඉතින් මේක පොඩ්ඩක් ඒක හරි නැහැ. ඒක අඩු කර ඒත් එක්ක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අර කලින් තිබ්බ කලර් එක පොඩ්ඩක් අර ඩීප් ගතිය, ඒ කියන්නේ කලර් එකේ තිබ්බ ඩාර්ක්නස් ගතිය දැන් පොඩ්ඩක් අඩු වෙලා යනවා. ඒ වගේම මෙතන යටට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ටෝන් කියලා එකක්. ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ කලර්ස් ඇඩ්ජස්ට්මන්ට් කරලා. ඉතින් බලා ගන්න පුළුවන් දැන් ඔයාලට අර කලින් තිබ්බ ඩාර්ක්නස් එක වීඩියෝ එකෙන් නැති වෙනවා. සිම්පල් කලර් මම කරන්නේ වීඩියෝ කලර් ග්‍රේඩ් එකත් එක්ක මේක වීඩියෝ එක ලස්සන වෙලා තියෙනවා. ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ මම මේ වීඩියෝ ක්ලිප් එක නැවත වතාවක් ඔයාලට එඩිට් එකට ගිහින් කරෙක්ෂන් එකෙන් පස්සේ කලර් එක කරන්න කලින් උයි මොන විදිහටද තියෙන්නේ කියලා පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් කලර් කරෙක්ෂන් එක කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි එක තියෙන්නේ. කලර් කරෙක්ෂන් මෙන්න මේ වගේ ඩාර්ක්නස් එකත් එක්ක තමයි වීඩියෝ එක තිබ්බේ. ඉතින් මෙතනින් ඇඩ්ජස්ට්මන්ට් එක අයින් කරොත් ඔයාලට මේ කලර් කරෙක්ෂන් එක බලා ගන්න බෑ. ඒ කියන්නේ ඔයාගේ කලර් කරෙක්ෂන් එක තියෙන්නේ තනිකර මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක උඩ. මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකම අරන් ගියොත් ඔයාලට කලර් කරෙක්ෂන් එක මේ විදිහටම බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මම කතා කරන්නේ කොහොමද මෙන්න මේ පාත් එකක වගේ ඔයාගේ වීඩියෝ එකේ කොටසක විතරක් කලර් ග්‍රේඩින් කරගන්න කියන එක ගැන. ඉතින් ඒකට ඔයා මුලින්ම ලුමෙට්‍රි කලර් කියන වින්ඩෝ එකට යන්න වාගේ. ඊට පස්සේ ඔයා මේකෙන් මෙන්න වීඩියෝ එකේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් උඩ ක්ලික් කරලා ඉවර වෙලා ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් වල තියෙන ලුමෙට්‍රි කලර් කියන එකේ මෙන්න මේ පෙන් ටූල් එක උඩ ක්ලික් කරගන්න. පෙන් ටූල් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට පුළුවන්කම තියෙනවා මේක වටේ මාස්ක් එකක් ඩ්‍රෝ කරගන්න. හරි, ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ පාත් එකේ විතරක් කලර් එක පොඩ්ඩක් කලර් එකේ කියන්නේ මේකේ hue එක වගේ පොඩ්ඩක් අඩු කරගන්න එක. ඉතින් මම මෙතනින් මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් අඩු කරගද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ ලෙවල් එක මේ කොටසේ විතරක් චේන්ජ් වෙනවා. ඒ කියන්නේ අනිත් හරිය කලර් ග්‍රේඩ් එකක් වෙන්නේ නැහැ. මේ පාත් එක විතරක් වාගේ කලර් එක චේන්ජ් වෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට ඕනම විදිහට මේ පාත් එකේ විතරක් කලර් එක චේන්ජ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේක ඩාර්ක්නස් කරගන්න ඕන, ඔයාගේ බ්‍රයිට්නස් එක අඩු කරගන්න ඕන නම් මෙන්න මේ වගේ වැඩවලට ඔයාලට මෙන්න මේක යොදා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට මේ ලුමෙට්‍රි කලර් වින්ඩෝ එකේ තියෙන ඕනම කොටසකදී මේ වැඩේ කරගන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එක බැලුවොත් ඔයාලට මෙන්න මේ විදිහට මේ කොටසේ විතරක් කලර් එක චේන්ජ් වෙලා තියෙනවා. බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට මම කතා කරන්නේ කොහොමද කලර් මැච් කරන එක ඔයාගේ වීඩියෝ එක කරන්නේ මෙන්න මේ ඉතින් මං ඊළඟට කතා කරන්නේ කොහොමද කලර් මැච් කරන එක මේ Adobe Premiere use කරලා කරන්න කියන එක ගැන. ඉතින් මං ඒකටත් මුලින්ම මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප් එකක් drag and drop කරගන්නවා මගේ timeline එකට. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එක මම මේ විදිහට drag and drop කරගන්නවා සරලව timeline එක උඩට. හරි, ඉතින් මේ වීඩියෝ එකේ මම මෙන්න මේ අවසානයට යනවා. අවසානයට ගියාට පස්සේ අර බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ වගේම මම මෙතනින් තව වීඩියෝ ක්ලිප් එකක් මේකට ගන්නවා. ඒ කියන්නේ මෙන්න මේ ආකාරයට තවත් වීඩියෝ ක්ලිප් එකක් මගේ ටයිම්ලයින් එකට දාගන්නවා මෙන්න මේ වීඩියෝ එකේ අවසානයේ. දාගෙන ඉවර වෙලා මම කරන්නේ මෙන්න මේ දෙකම එකට සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරාම මෙතනින් next කියන එකට ගිහින් ඉවර වෙලා මේකට නමක් දීලා ඊට පස්සේ මම මේක ඕකේ කරගන්නවා. ඕකේ කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට එකම ට්‍රැක් එකට මේක ඇවිල්ලා තියෙනවා. අර බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම නැවත වතාවක් යනවා කලර් වින්ඩෝ එකට. කලර් වින්ඩෝ එකට ගිහිල්ලා මෙන්න මේ කරෙක්ෂන් එකම මෙන්න මේ හරියට ඇපියර් කරගන්න එක තමයි මම දැන් කරන්න යන්නේ. ඉතින් මේක පොඩ්ඩක් මේක set to the frame size කියන එක මම ලබා දෙනවා.
හරි ඉතින් මම මුලින්ම කරන්නේ මෙන්න මේ හරියට යනවා. ගිහින් ඉවර වෙලා මෙතන පල්ලෙහා ආට බලා ගන්න පුළුවන් Lumetri color panel එකේ color wheels and match කියලා එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම මෙතන comparison view කියන එක ලබා දෙනවා. ලබා දීලා ඉවර වෙලා මෙන්න මේක මේ ගානට අරගෙන එනවා. මේ හරිය තමයි මට මගේ අවශ්‍ය color එක තියෙන්නේ. ඊට පස්සේ මම timeline එකෙන් මෙන්න මේ අන්තිම හරිය අර අපි දැන් අන්තිම වීඩියෝ එක දක්වා අරගෙන යනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ එකේ මෙන්න මේ විදිහ resolution එකකින් මේ විදිහ color එකක් මේ වීඩියෝ එකෙත් බලාගෙන මේකව තියෙනවා. ඉතින් මේකේ darkness ගතිය වැඩි. ඒ හින්දා මම කරන්නේ මෙන්න මේ වීඩියෝ එකේ තියෙන color එක මේකට ගන්න මෙන්න මෙතනින් apply match කියන එක ලබා දෙනවා. හරි ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා ඔයාට වීඩියෝස් දෙකේම color එක samely match වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට කලින් වගේ නෙවෙයි දැන් ගොඩක් ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන color wheels වලින් ඔයාට මේක ඕනනම් adjust කර ගැනීම හැකියාව තියෙනවා ඔයාට අවශ්‍ය වෙන විදිහට. ඉතින් මේ විදිහට මම අද වීඩියෝ එකෙන් කතා කරේ Adobe Premiere use කරලා color grade කරන්න තියෙන best methods කීපයක් ගැන. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, ඒ වගේම අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මම අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.